නෑ මේක අභ්‍යන්තරයෙන් මතුවෙන ස්වභාවයක්. ඒ කියන්නේ සාමාන්‍ය විදිහට හැමදේම සිද්ධ වෙනවා, දැනෙනවා. සාමාන්‍ය විදිහට මේ මුකුත් වෙනස් වෙන්නේ නෑ. පේනවා, ඇහෙනවා, දැනෙනවා. යාට ලස්සනද කියලා උත් ලස්සනයි. හැම එකම සාමාන්‍යයි. හැබැයි ඒ සාමාන්‍ය විදිහට හැමදේම සිද්ධ වෙනවා. නමුත් ඒක ඇතුලෙන් යාටම සාතිච්ඡක වෙන්නේ ඒ මොන දේවල් මොනවා වුණා ඇතුලේ සුඛයක් මතුවෙනවා. ඒ සුඛය තමයි අධිගත සමාධිය කියලා අපි කියන්නේ. ඒ සුඛය තමයි ඔය ඒ රේඛීය රේඛාවක් කියලා ඊ අර සම්මාන කියන්නේ ගියත් ඔය අධිගත සමාධියම තමයි. රේඛීය ස්වභාවයක් මතුවෙනවා කියලා. ඒ රේඛීය ස්වභාවය කියලා කිව්වේ අර අකම්පිත ස්වභාවය. අභ්‍යන්තරයෙන් එහෙම එකක් මතුවෙනවා. හැබැයි ඒක දැනෙන්නේ නැති එකක් නෙමෙයි. සාමාන්‍ය විදිහට දුක දැනෙන එක, සතුට දැනෙන එක, පේන එක, ඇහෙන එක ඔක්කොම සාමාන්‍යයි. නමුත් අර ඇතුලෙන් එනවා සුඛ ස්වභාවය. ඒ සුඛ ස්වභාවය තමයි අර අකම්පිත ස්වභාවය. ඔක තමයි ඊ කතා කරලා අපේ කකුල කපනකොට ඒකයි අර ඒ වෙලාවට අපිට මේක මෙහෙමයි කියලා ආවට අර අවබෝධයත් එක්කලා අත්‍තරම ඒ කකුල කැපුවත් ඒ වෙලාවටත් එයාට ඒ ඇතුලේ අවබෝධයෙන් එක එනකොට ඒකේ අර ආයෙක සාමාන්‍ය වෙනවනේ. එතකොට ඒක අවබෝධයෙන් එන්නේ නැතුව ওই වේදනාව ඔක්කොම එනවා. අර සිතුවිලි මගේ කකුල නැහැ කියන එකත් එනවා. ඒකට යාට එනවා නම් ඒ කම්පාවක් මේ මගේ කකුල නැති වුණා කියලා සිතුවිල්ලෙන් එනවනේ. ඒකත් එනවා. හැබැයි ඒකත් එක්කම යටින් තියෙනවා මේ කතාව. ඒක සිතුවිල්ලක් කියලා අර අවබෝධ නිසා. එයා දන්න නිසා. එයා දන්න නිසා මෙයා දන්නවා මේක සිතේ ස්වභාවය කියලා. ඒ අවබෝධයෙන් මිදීම කියන්නේ ඒක ඇතුලෙන් එනවා. ඒක අපි මේ මොහොතේ දැන් අපි දැක්කට පස්සේ දැන් මෙතන දැන් අපිට තියෙන දෙයක් තියෙනවා මම ඉන්නවා කියන එකත් සංඥාවක්. ඒක ඇතුලෙන් එනවා. ඒක අපි හිතනවා නෙමෙයි ඒක එනවා. හැබැයි ඒ වගේම මෙතන දෙයක් නැති බව මේක අවබෝධ වුණාට පස්සේ ඒක එනවා. ඒක එනවා කියන්නේ ඒකත් එන්නේ අනිත් සංඥාවක් විදිහට. හැබැයි ඒක නොදැනෙන එකක් නෙමෙයි. අර දුක් වේදනා ඔක්කොම සාමාන්‍ය විදිහට බැලුවොත් ඔක්කොම තියෙනවා. සතුට ලස්සන ඇත ඔක්කොම සාමාන්‍ය විදිහට බැලුවොත් තියෙනවා. හැබැයි එහෙම එකක් ඇතුලේ අර අවබෝධය තුළින් ඒකට බලයක් එන්නේ. ඒකට පිච්චෙන්නේ. ඔන්න උතරයි ඔය වෙනස. දැන් කවුරු හරි කියනකොට මේකේ මට දුක දැනෙන්නේ නැහැ මට සතුට දැනෙන්නේ නැහැ කියලා ඒක වැරදි. ඒකේ එන්නේ අර මේ ඒතකොට ප්‍රශ්නයක් එනවා ඒකේ එන්නේ සිත ඒ කියන්නේ එයා ඉන්නේ වෙන ඒ කියන්නේ අර අරූපේ හිරවණු කෙනෙකුටත් ඕක එනවනේ. ඕක කියනවනේ මේ පොට්ටපාද ඉනසන්න නාසඤ්ඤය සුකුසුකම සත්‍ය සංඥාව ඉන්නේ කියලා. ඒතකොට අරූපේ හිර වෙලානේ. ඒතකොට බුදුන් වහන්සේ කියනවනේ. ඕක මේ දුකින් මිදලා නැහැ කියලා. ඔබ ඒ ස්වභාවයේ ඉන්න කෙනා ඉන්නවනේ. දැන් මේ ආත්ම ගින්න නෙමෙයි තියෙන්නේ යටි. දැන් අරූපේ ගත්තොත් දැන් මුකුත් අපිටම කවුරු හරි නිහඬියාවට යනවා. ඒතකොට නිහඬියාවට එයා ඇලිලා නැද්ද? එතනත් ගින්නන්නේ. එතනත් ආත්මේ තියෙනවා. දැන් ආත්ම ගින්න කොහොමද හොයාගන්නේ? ආත්ම ගින්න තමයි අර දැන් ඔය සමාධියට ඇලෙනවනේ. ඒ ඇලෙන්නේ අර ආත්මේ තියෙන නින්දානේ. කෙනා ඇලෙනවනේ. මම ඉන්නවනම් මම ඇලෙනවා. එතකොට දැන් මේක හොයාගන්නේ කොහොමද? එතකොට දැන් මේක දැන් අතර මේ සත්‍ය වැටහෙනකොට මේක අභ්‍යන්තරයෙන් මතුවෙනවා මේ මම කියන්නේ මේ ස්වභාවය, පිච්චෙන ස්වභාවය. පිච්චෙන ස්වභාවය මේක ප්‍රායෝගික පැත්තෙන් හසු වෙනවා. ආත්මය කියන්නේ මොකද්ද මේ පිච්චෙන ස්වභාවය? ඒතකොට ඒකේ ඉන්නේ අර අවබෝධයෙන්. මතුවලා එනවා පිරිසිදු වෙලා එනවා ආත්මය කියන එක මේක සාසව බලයේ අහු වෙනවා. සාසව බලය කිව්වේ අර රූපදර්ශන මිදිල ඕභාසය කිව්වේ ඕක සාසව බලයනේ ඕක අරූපේනේ ඕක අහු වෙනවා. එයාට අහු වෙන්න ගන්නවා. ඒක අහු වෙනකොට ඒක කරන්ට් එක වගේ ස්වභාවයක් ඒක ඇවිල්ලා මේ සමාන කරන්න බෑ කිසිම දෙයකට. එයාගේ ආත්මය එයාට හසු වුණාට පස්සේ. එයා නියත සම්බෝධි පරායන කියන්නේ එයාට ඒක දිය වෙනව දැනෙනවා. අන්න එතන ආස්වක්ෂ ඥානෙ තියෙන්නේ. ඒතර ඒකට එයාගේ ආත්ම ස්වභාවය අල්ල ගන්නවා. එයාට ආත්මීය දැනීම හසු වෙන්න ඕනේ. මොකද්ද ආත්මය කියන්නේ කියන්නේ? ආත්මය කියන්නේ එකක්වත් නෙමෙයි. ඔක කරන්ට් එකක්. ඔක පව එකක්. චිත්තාරෝපණ බලය කිය අපි ඔය විදිහට කියනවා. ඔය
චුම්බක ආකර්ෂණ බලය, විද්‍යුත් ආරෝපණ බලය, මේක චිත්ත ආරෝපණ බලය කියලා. මේක තමයි ශාස්ත්‍ර බලය, මේක තමයි ටෙලිපති වෙන්නේ. අර සිරස දෙරනවා වගේ අපි කියන්නේ තරංගයක් වගේ කතාව තියෙන ඔතන. ෆෝන් අංකයට කෝල් එක ගත්තොත් එන්නේ ඕක සමාන වෙන තැන උත්පත්තිය පෙන්නන්නේ ඕක. ඕක තමයි මේ කතාවේ තියෙන්නේ ශාස්ත්‍ර බලය. ඕක අහුවෙන්න ඕනි. ඕක දැන් මේ මොහොතේත් අහුවෙන්න ඕනි. ඕක දැන් අල්ලන්නේ කොහොමද? ඕක අල්ලන්න හරි අමාරුයි. අස්සලෝමක් 100ක් කඩකට පැලෙන විදිහද මහණී යත් විය හැකි මේ සුකරන වේ කිය ඔන්න ඕක අල්ලගන්න එක. තමන්ගේ සාසව මේ ආරෝපණ මේ සාසව බලය අල්ලන කියන එක ලේසි නෑ. ඒක හිතලා කරන්න බෑ. ඒක මයින්ඩ් එකට කරන්න බෑ. ඒක මේ දැනෙන පාත් එකකින් අභ්‍යන්තරයෙන් මතුවෙන විවරිතෝ විජිතෝ කියන ස්වභාවය. මතුවෙන ස්වභාවය. දැන් මේක අහුනොත් එයා දන්න එයාගේ ආත්මය කියන්නේ මොකද්ද කියලා. ආත්මය තියන්නේ දැන් ශරීරෙද නැහැ, සිතේද නැහැ. මේ අරමුණට යටින් සැඟවිලා තියෙන ගින්න. ඊට පස්සේ ඒක හැමතැනම තවරෙනවා. දැන් ඔකට කියන්නේ කාමාශ්‍රව, භවශ්‍රව, ditthාශ්‍රව, අජ්ජාශ්‍රව කියන්නේ ආශ්‍රව ධර්ම වල පෙන්නන්නේ ඕකනේ. දෙයක් තියෙන තැන භවශ්‍රවේ ඒකත් එක්කම ditthාශ්‍රවේ සැඟවෙනවා. හැබැයි ඒකම ලෝකේ අවිජ්ජාශ්‍රවේ තියෙනවා. ඒකේ අර කාමාශ්‍රයේ ඒකේ දෙන වටිනාකම අපිනවන ස්වභාවය. උද්දීපනේ. දැන් අරමුණක් යනකොට ඒකට උද්දීපනේ තමයි මේ කතාව යන්නේ. සැඟවිලා යටින් යන්නේ. හැබැයි මේ එයාට අවබෝධ වෙනකොට එයාට මේ සිස්ටම් එක පේන්න ගන්නකොට එයාට මේ ආලෝකයවත් ශබ්දවත් ආලෝකයේ ශබ්දේ තියෙන වගේ දැන් එකක් එනවා. අපි ඒක පේන්නවනේ මේ භව සංඥා සකස් වෙන හැටි ඉත කම්පනේ. ඒතකොට මේ එකක්වත් ඇත්ත නෙමෙයිනේ ප්‍රොසෙස් එකන්නේ ධර්මතාවයන්. ඒක ස්වභාවික සංසිද්ධියක් කියලා ඊයර වචන දාගත්තේ සරමාලික වචන වලින්. නමුත් ඕක ඇත්තරම ධර්මතාවයනේ. ඒ කවුරු කරන එකක් නෙමෙයිනේ. දැන් මයින්ඩ් එකේ ස්වરૂපේ ආයතන හයම අවබෝධ කරගන්න ඕනනේ. සලායතන ලෝක සලායතන නිරෝධෝ නිබ්බාන. එතකොට අස කන දිව නාසය කය මන කියනකොට මේ මන කියන්නේ ඒක සිස්ටම් එකකට සිතුවිලි පහළ වෙනවා. කවුරු කරන එකක් නෙමෙයි. එතකොට එතන අර යටින් තියෙනවා මේ ආයතනයක් විදිහට මේ සිතුවිලි වල යටින් යාට කතාවක් තියෙනවා. දැන් අපි ගත්තොත් මේක ලස්සනයි. දැන් ලස්සන කැත කොහෙද තියෙන්නේ? මන ආයතනේ. දැන් එතකොට අර ඒකනේ අර පෙන්නන්නේ විඥානං අනිදස්සනං කියන තැන. දීගංවා රස්සං මේක කියනවානේ. පඨවි ආපෝච පඨවි තේජෝ ආය නගරේ දීගන්ත රස්සං අනාතුල සුභ අසුභ හොඳ නරක ලස්සන කැට ඔක්කොම තියෙන උතරනේ. එතකොට ඔක්කොම තියෙන මන ආයතනේ. දැන් එතකොට මේ සෙන්සස් ටික වැඩ කරන්නේ කෙනා කොහෙද ඉන්නේ? දොතරත් කෙනා නැහැනේ. එතකොට මේ දැන් මේ ලස්සනයි කොට දැන් මම කියලානේ අපි ගන්න එක මම නෙමෙයිනේ. දැන් බුදුන් වහන්සේ කියනවානේ මේ රමණීය වනපෙත නේද? හරි සුන්දරයි කියලා. කතා කරනවානේ. එතකොට මේ දැන් අත්‍තරම බැලුවොත් එම රහතන් වහන්සේ ස්වභාවයත් ඕකමනේ. ඕකේ වෙනසක් වෙන්නේ නැහැනේ. ඕකේ ගින්නනේ නැති වෙන්නේ. මොකද්ද මේ ගින්න? ලස්සන කැත නෙමෙයිනේ. දැන් මිරිස් කරනකොට දැවිලත් නෙමෙයිනේ. කයට දැනෙන උණුසුම සීතලත් නෙමෙයිනේ. ඉතින් මේකේ ලොකු කතාවක් තියෙනවා මේක සැඟවිලා. කයත් එක්ක කතා කරන හෝමෝන පද්ධතිය ඔක්කොම ආයතන මට්ටමින් තියෙන්නේ. ආත්ම කතාවක් නැහැ. ඒතර මේ ආත්මය කියන්නේ මොකක්ද කියලා එයා දන්නේ නැහනේ. ඕකනේ ඔකට හේතුව. එයාට එයාගේ ආත්මය අල්ලගන්න බැහැනේ. දැන් ඔතන අර අපේ ඒ මధుරේ මහත්මයාට ඒ ප්‍රශ්නේ තියෙනවානේ. ආත්මය අල්ලගන්න බැරිකම. ඒතර මෙතන ආසවක්ෂ ඥානෙ තියෙන ඔබ ආත්මය අල්ලගන්න එපේ. එහෙම නැත්නම් ආසවක්ෂ ඥානෙ නැහනේ. එතකොට සිත සැඟවි ගිය කල්ලි ඔබ කුමක් කරමුද කියන්නේ දැන් භාවනා පන්ති ගිහිල්ලා භාවනා කරලා සමතේ වඩපුවා ඔක්කොම හිර වෙලා ඉන්නේ. දැන් අදත් මේ නොදන්න කමට ආර්යයන් වහන්සේගේ දේශනා වලින් මතුවෙච්ච මේ කාරණා අල්ලගෙන භාවනා කරන්න යනවා. හම්බ වෙයි. නිවනක් නම් හම්බ වෙන්නේ නැහැ. හිර වෙලා පැටලිලා නන්නත්තර වෙලා කලින් හිටපු වලටම පයින්න යන්නේ. භාවනා පන්ති වලේ. එක්කෙනෙක්වත් නිවන් දකින්නේ නැහැ. භාවනා කළ නිවන් දකින්න හම්බෙන්නේ නැහැ. ඔය විදර්ශනා භාවනාව කියන්නේ සමත භාවනාව නෙමෙයි.
ඔය සමත සමාධිය නිකම්ම වැටෙනවා. ඔක උපක්ලේශ සූත්‍රයේ පෙන්නන්නේ ඒකයි නිධ්‍යාන කියලා. ධ්‍යාන වල හිර වෙනවා. ඒවා ලෞකික සමාධි, ලෞකික ධ්‍යාන. ඒවා ලෝකෝත්තර පැත්ත නෙමෙයි. දැන් සක්මන් කරනකොටත් ඒකයි අර සිත සංගව යන්නේ. ඊට පස්සේ යට අල්ලන්න බෑ. ඒක නිවන නෙමෙයි. අතිශය ගැඹුරුයි. අතිශය සියුම්. හැබැයි මේක ලිහෙන්නේ එකම එක්කෙනෙකුටයි. ඒ තමයි ආස්වක්ෂ ඥානෙ අහුවෙච්ච කෙනා. ආස්වක්ෂ ඥානෙ කියන්නේ දැනෙන එක. ආශ්‍රව කෙලෙස් ෂය වෙන ඥානෙ. ඒ කියන්නේ තමන්ගේ ආත්මය අහුවෙච්ච කෙනාට ආත්මය දිය වෙන දැනෙන ස්වභාවය තියෙන කෙනාට විතරයි මග විවර වෙන්නේ. එයාට ආස්වක්ෂ ඥානෙ තියෙන්නේ. එතකන් නිවනක් හම්බෙන්නේ නැහැ. නිවන ගැන කතා කරන්නේ ආත්මය තියාගෙන නම් එයා ඒක පිනවනවා. මම රහත් වෙලා කියලාත් කියයි. ඔය රහත් වෙලා කියලා කියන්න දඟලන්නේම ආත්මේ තියෙන අය.